පාඩම YouTube channel එකත් එක්ක දෙනවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක බලලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. හොඳයි අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ touch typing කොහොමද පුරුදු වෙන්නේ කියලා. ඉතින් ගොඩක් වෙනෙක් දන්නේ නැහැ මොකද්ද මේ touch typing කියන්නේ කියලා. touch typing කියලා කියන්නේ keyboard එක දිහා බලන්නේ නැතුව වේගෙන් type කරන එකට. හොඳයි එහෙනම් ඔයාලට touch typing පුරුදු වෙන්න ඕන නම් ඔයා අනිවාර්යයෙන්ම typing tutor software එකක් භාවිත කරන්න වෙනවා. ඉතින් ජනප්‍රිය typing tutor softwares ගණනාවක් තියෙනවා. මම මේකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ලෙහෙසියෙන් ඉන්ටර්නෙට් එකෙන් download කරන්න පුළුවන් වගේම ලෙහෙසියෙන් භාවිත කරන්න පුළුවන් rapid typing කියන software එක ගැන. හොඳයි අපි බලමු එහෙනම් rapid typing software එක කොහොමද අපි download කරගන්නේ කියලා. එහෙනම් මම Google Chrome එක open කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ Google Chrome එකේ search bar එකේ මම type කරනවා rapid typing කියලා. right එතකොට ඔයාලට පේනවා මෙතන තියෙනවා rapid typing tutor කියලා පෙන්නලා download rapid typing 5.4 කියලා මෙතන පෙන්නලා තියෙනවා. එහෙනම් මම මෙතන මේ download rapid typing 5.4 කියන ස්ථානේ ක්ලික් කරනවා. එතන මෙන්න මේ වගේ rapidtyping.com කියන වෙබ්සයිට් එක ඕපන් වෙනවා. හරි මම මේකේ ස්ක්‍රෝල් බාර් එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්නම්. පහළට ගියාම තියෙනවා ඔයාලට පේනවා setup for windows කියලා. එහෙනම් මේ setup for windows කියන ස්ථානේ ඔයාලට downloads දෙකක් පෙන්නලා තියෙනවා. එකක් තමයි download rapid typing x අකුර දාලා තියෙනවා 64 කියලා දාලා තියෙනවා. ආයෙ මෙතන පල්ලෙහෙන් දාලා තියෙනවා download rapid typing x අකුර දාලා 32 කියලා දාලා තියෙනවා. ඉතින් ඔයා භාවිත කරන කම්පියුටර් එකේ 64 bit operating system එකක් නම් තියෙන්නේ. ඔයා අනිවාර්යයෙන්ම download කරගන්න ඕන මෙතන 64 කියන එක. නමුත් ඔයා භාවිත කරන කම්පියුටර් එකේ 32 bit operating system එකක් තියෙනවා නම් ඔයා 32 bit version එක තමයි download කරගන්න ඕන. ඉතින් අපි බලමු කොහොමද අපේ කම්පියුටර් එකේ තියෙන 64 bit නැත්නම් 32 bit version එකක්ද operating system එකේ කියලා බලන්න කියලා. හොඳයි මම කරන්නේ මේක minimize කරනවා. minimize කරලා ඉවරලා this PC කියන icon එකට යනවා. ඊළඟ මෙයාට right click කරනවා. right click කරලා මෙතනින් properties තෝරනවා. එතකොට මෙන්න මේ වගේ window එකක් load වෙනවා. ඔයාලට පේනද මේ window එකේ system type කියලා තැනක් පෙන්නලා තියෙනවා. අන්නේ system type කියන තැන මගේ පෙන්නලා තියෙනවා 64 bit operating system කියලා. ඉතින් මගේ තියෙන්නේ 64 bit operating system එකක්. ඔයාගේ 64 bit තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම download කරගන්න ඕන 64 bit version එක. හොඳයි එහෙනම් මම ආපස්සට Google Chrome එකට ගිහිල්ලා මෙතන download rapid typing 64 bit එක තෝරගන්නවා මේ විදිහට. හොඳයි ඔයාලට පේනද දැන් මේක download වෙන්න පටන් ගත්තා මේ විදිහට. හොඳයි ඔන්න download වෙලා ඉවරයි අපේ ෆයිල් එකේ. නම් මම කරන්නේ මෙන්න මෙතන ත්‍රිකෝණයක වගේ සලකුණක් පෙන්නලා තියෙනවා. අන්න ඒ ස්ථානේ මත ක්ලික් කරලා දැන් show in folder දෙන්නම්. ඔන්න මගේ downloads වලට තමයි මේක download වෙලා තියෙන්නේ. එහෙනම් මම කරන්නේ මෙයාවට right click කරලා මෙතනින් තෝරනවා run as administrator කියන එක. එහෙනම් මෙතන run as administrator තෝරගන්නවා. මෙන්න මේ වගේ window එකක් එනවා. මේක yes මත click කරන්න. දැන් ඔයාලට පේනද මේක install වෙන්න පටන් ගත්තා. එහෙනම් මම කරන්නේ මෙතන next button එකට click කරනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන I agree කියන ස්ථානය මත click කරන එක. හොඳයි ඊට පස්සේ මෙතන තියෙනවා personal installation සහ multi user installation කියලා. එහෙනම් මම දැනට තෝරගන්නේ මෙතන personal installation කියන එක. මේක තමයි default select වෙලා තියෙන්නේ. එහෙනම් මම next මත click කරන්නම්. ඊට පස්සේ මෙතන තියෙනවා create a desktop icon සහ create a quick launch icon කියලා. මම desktop එකට සහ quick launch bar එකට icons දෙකක් create වෙනවා. මේ ස්ථාන ටික දෙක දාලා තිබුණොත් මේකත් default active වෙලා තියෙන මේ විදිහට. හොඳයි මම මෙතන install මත click කරන්න. right එහෙනම් මෙතන තියෙනවා run rapid typing කියලා. එහෙනම් මේකේ ටික එක වැටලා තියෙද්දි මම මෙහෙම finish මත click කරනවා. හොඳයි දැන් ඔයාලට පේනවා ඉතින් අපේ task bar එකට ඇවිල්ලා තියෙනවා rapid typing icon එක. වෙන මෙතන මාළුවෙක්ගේ සලකුණක් පෙන්නලා තියෙනවා. එහෙනම් මම මේ ස්ථානය මත click කරනවා. හොඳයි මෙන්න මේ විදිහට තමයි rapid typing එක install කරගත්තාම ආට interface එක පෙන්වන්නේ. හොඳයි අපි බලමු rapid typing එකෙන් කොහොමද අපිට අවශ්‍ය පාඩමක් තෝරගන්නේ කියලා. එහෙනම් මම කරන්නේ මෙතනදී basics lesson 2 කියලා මෙතන පෙන්නලා තියෙනවා. අන්න ඒ ස්ථානෙම ක්ලික් කරනවා.
ක්ලික් කරාට පස්සේ මෙතන බේසික්ස් කියලා තියෙනවා. ඒක මම ලෙසන් 1 එකටයි යන්නේ. මම කලින් මේක භාවිත කරලා තියෙන නිසා මෙතන හරිය ලකුණු වැඩිලා තියෙන්නේ 1 2 3 4 වගේ ලෙසන්ස් එක මම පාවිච්චි කරලා තියෙන නිසා මෙතන හරිය ලකුණු වැඩිලා තියෙන්නේ. හොඳයි එහෙනම් මම මෙතන ලෙසන් 1 එකට ක්ලික් කරන්නම්. එතන ඔයාලට පේනවා තියෙ F අකුරයි J අකුරයි ඊට අමතරව D අකුර සහ K අකුර තමයි මෙතන ටයිප් කරන්න අපිට දීලා තියෙන්නේ. ඉතින් අපි අත් දෙක තියාගන්න ඕන පිළිවෙල මෙතනින් ඔයාලට පෙන්නලා තියෙනවා. මේ බලන්න ස්පේස් බාර් එකට අපේ මහපට ඇඟිලි දෙක තියාගන්න ඕන. ඊට අමතරව අපේ වම් අතේ දබර කිල්ල F අකුරටත් මැද ඇඟිල්ල D අකුරටත් වෙද කිල්ල S අකුරට සහ සුල කිල්ල නැත්නම් පොඩි ඇඟිල්ල Z අකුරටත් එන්න ඕන. ඒතර දකුණු අතේ අපි ගත්තොත් එහෙම දබර කිල්ල J අකුරට මැද කිල්ල K අකුරට වෙද කිල්ල L අකුරට සහ සුල කිල්ල ෆුල් ස්ටොප් එකට එන්න ඕන. ඉතින් අපි මේ විදිහට අත් දෙක තියාගත්තා නම් ඔයාලට කවදාවත් කීබෝඩ් එක දිහා බලන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද දැන් අපි මෙතන ටයිප් කරද්දි තව කරන්න ඕන මෙච්චරයි. මෙතන උඩ පෙන්නලා තියෙනවා ටයිප් කරන්න ඕන අකුර. දැන් ඔයාලට පේන නැති මෙතන F අකුර තමයි කොටු කරලා පෙන්නලා තියෙන්නේ. ඉතින් F අකුර ටයිප් කරන්න ඕන ඇඟිල්ල මොකක්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. අපි කීබෝඩ් එකේ මොකක් හරි කී එකක් ප්‍රෙස් කරොත් මෙහෙම ඉද්දි F අකුර ටයිප් කරන්න ඕන ඇඟිල්ල මෙතනින් කොළ පාට කරලා පෙන්නනවා. දැන් ඔයාලට පේන නැති මෙතන F අකුර ටයිප් කරන්න ඕන. ඒ වගේම F අකුර ටයිප් කරන්න ඕන ඇඟිල්ල මේ වගේ කොළ පාට කරලා පෙන්නලා තියෙනවා. ඉතින් F අකුර ටයිප් කරන්න ඕන ඇඟිල්ල මේ වගේ කොළ පාට කරලා පෙන්නලා තියෙනවා. ඉතින් අපි අත් දෙක හරි විදිහට තියාගත්තා නම් මොනිටර් එක දිහා විතරයි බලන්න අවශ්‍ය වෙන්නේ. ඔයාලට කීබෝඩ් එක දිහා බලන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳයි මම එහෙනම් ඔන්න F අකුර මුලින්ම ටයිප් කරනවා. ඊට පස්සේ අපිට පෙන්නනවා ස්පේස් එකක් තියෙන්නේ කියලා. ඉතින් මේ ස්පේස් එක ගන්න නම් ස්පේස් බාර් එක ප්‍රෙස් කරන්න ඕන මහපට ඇඟිල්ලෙන් කියලා අපිට පෙන්නලා තියෙනවා. ඉතින් මම මෙන්න විදිහට ස්පේස් බාර් එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ J අකුර දැන් ඔයාලට පේන විදිහට J අකුර ටයිප් කරන්න ඕන දකුණු අතේ දබර කිල්ලෙන්. හොඳයි එහෙනම් මම මේක J අකුර ටයිප් කරනවා. right ආයි ස්පේස් එකක් එනනම් ඔන්න අපි මහපට ඇඟිල්ල ප්‍රෙස් කරා. ඔන්න D අකුර. ඒතර D අකුර ටයිප් කරන්න තියෙන්නේ වම් අතේ මැද කිල්ලෙන්. ඔන්න මම D අකුර ටයිප් කරා. ඊට පස්සේ ඔන්න මම ස්පේස් එක ප්‍රෙස් කරා. ඊට පස්සේ K අකුර ඔන්න K අකුර තියෙන්නේ දකුණු අතේ මැද කිල්ලෙන්. right ඔන්න ආයි ස්පේස් එකක්. ඔන්න F අකුරට ආය යන්න තියෙනවා. එහෙනම් F අකුර තියෙන්නේ වම් අතේ දබර කිල්ලෙන්. ඔන්න ස්පේස් එක දුන්නා. J අකුර දකුණු අතේ දබර කිල්ලෙන්. මම එහෙනම් මේ විදිහට ඉක්මනින් මේ ටික ටයිප් කරගෙන යනවා. දැන් එහෙනම් මම ටයිප් කරලා ඉවරයි. මම ගොඩක් ස්ලෝ එකේ තමයි මුල් ටික ටයිප් කරේ. ඒ නිසා මගේ ටයිපින් ස්පීඩ් එක ගොඩක් අඩුවෙන් මෙතන පෙන්නනවා. දැන් ඔයාලට පේනවා තියෙන ස්පීඩ් කියන තැන 9 WPM කියලා වෙරලා දෙනවා. WPM එකෙන් අදහස් කරන්නේ words per minute කියන එකයි. ඒ කියන්නේ විනාඩියකට වචන කොච්චර ප්‍රමාණයක් ටයිප් කරාද කියන එක. දැන් මම මෙතන ගොඩක් ස්ලෝ ටයිප් කරපු නිසා මගේ ස්පීඩ් එක විනාඩියට වචන 9ක් වගේ පෙන්නන්නේ. ඔයාලට මේක අකුරු වලින් බලා ගන්නත් පුළුවන්. මෙන්න මෙතන ත්‍රිකෝණ ලකුණක් තියෙනවා. මෙතන ක්ලික් කරලා speed characters per minute දැම්මොත් විනාඩියට අකුරු කොච්චර ප්‍රමාණයක් ටයිප් කරාද කියලා පෙන්නනවා. right එහෙනම් මම මෙතන ආවම WPM දාගන්නම්. ඊට පස්සේ ඔයාලට මේ පාඩම ආපෞසරයක් ගන්න ඕන නම් මෙතන try again කියන ස්ථානේ ක්ලික් කරන්න පුළුවන්. අලුත් පාඩමක යනවා නම් go to the next lesson තෝරගන්න පුළුවන්. ඉතින් මම නම් ඔයාලට recommend කරන්නේ එක පාඩමක් අඩුම තරම් 5 පාරක්වත් කරන්න එහෙම කරේ නැත්නම් ඔයාගේ ස්පීඩ් එක හදාගන්න අපහසු වෙනවා. හොඳයි එහෙනම් මම දැන් try again කියලා go on එකට ක්ලික් කරලා ඉක්මනින් type කරලා පෙන්නන්නම් ස්පීඩ් එක වැඩි වෙන විදිහ බලා ගන්න පුළුවන් ඒතර ඔයාලට. right දැන් ඔයාලට පේනවා ඇති මෙතන මගේ typing speed එක වැඩිලා තියෙනවා 87 WPM. ඒ කියන්නේ විනාඩියකට වචන 87ක් type කරලා තියෙනවා. ඉතින් මෙතන ස්පීඩ් එක මුල් හරියදී ඔයාලට ගන්න පුළුවන් ඒ 80 ගණන් 90 ගණන් ඒ වගේ ගන්න පුළුවන් වෙයි. නමුත් ඔයා වචන ටයිප් කරද්දී මේ අකුරු විතරයි මෙතන ටයිප් කරනවා මම කියලා දුන්නේ. වචන ටයිප් කරද්දී ස්පීඩ් එක මීට වඩා අඩු වෙන්න පුළුවන්. නමුත් ඔයා කිහිප දවසක් උත්සාහ කරොත් ඔයාගේ ස්පීඩ් එක අඩුම තරම් 50ක් 60ක වගේ මට්ටමට වගේ ගන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි වලදී ඔයාලට විනාඩියට වචන 60ක් ටයිප් කරගන්න පුළුවන් නම් ඉතාම හොඳ ස්පීඩ් එකක්. ඒක නිසා WPM එක අඩුම තරම් වචනවලදී 60ක මට්ටමටවත් ගන්න උත්සාහ කරමු. පොඩ්ඩක් next lesson වල ක්ලික් කරලා මෙතන go on දෙන්නම්. දැන් ඔයාලට වෙන ඊගා පාඩම මෙතනින් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ අකුරු සම්බන්ධ පාඩමමයි මේ තියෙන්නේ. හරි ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මෙතන basics වල තියෙන lessons ටික ඔක්කොම ඉවර කරන්න. lessons 9ක් තියෙනවා. මේ විදිහට lessons ටික ඉවර කරන්න. ඊට පස්සේ දැන් shift key එක භාවිත කරන්නේ කොහොමද කියලා මෙතන පාඩම් කීපයක් තියෙනවා. හොඳයි මම එන shift key එක භාවිත කරලා ටික පාඩමක් කරලා පෙන්නන්න lesson 1 එකට යන්න.
මෙතන කැපිටල් ලකුණු තියෙන්නේ. ඉතින් අපි බලමු කැපිටල් ලකුණු ගන්න කොහොමද shift key එක පාවිච්චි කරලා කියලා. ඉතින් ඔයාලට මේ නැති F අකුර තමයි කැපිටල් විදිහට මට ටයිප් කරන්න තියෙන්නේ. ඒතකොට F අකුර ටයිප් කරද්දී වම් අතේ සුලකිල්ලෙන් එහෙම නැත්නම් වම් අතේ පොඩි ඇඟිල්ලෙන් shift එක අල්ල ගන්නවා. දකුණු අතින් තමයි F අකුර ටයිප් කරන්න තියෙන්නේ. හොඳයි ඊට පස්සේ ස්පේස් එකක් තියෙනවා. ඊට කැපිටල් J තියෙන. එහෙනම් දකුණු අතට J අකුර ගන්න පුළුවන් දකුණු අතේ දබර ගිල්ලට වම් අතේ සුල ගිල්ලෙන් තමයි shift key එක අල්ල ගන්න ඕනේ. මෙතන පේනවා වම් අතින් තමයි shift එක අල්ලගෙන දකුණු අතින් J අකුර ටයිප් කරන්න. ඉතින් මෙතනදී මතක තියාගන්න කීබෝඩ් එකේ දකුණු පැත්තේ අකුරක් නම් ඔයාලට කැපිටල් විදිහට ගන්න ඕන. වම් පැත්තේ තියෙන shift key එක තමයි අල්ල ගන්න ඕන වම් අතේ සුල ගිල්ලෙන් නැත්නම් කුඩා ඇඟිල්ලෙන්. ඒ වගේම ඔයාලට වම් පැත්තේ අකුරක් කැපිටල් කරගන්න ඕන නම් කීබෝඩ් එකේ දකුණු අතේ කීබෝඩ් එකේ දකුණු පැත්තේ තියෙන shift key එක තමයි දකුණු අතේ සුල ගිල්ලෙන් අල්ල ගන්න ඕන. හොඳයි එහෙනම් මම ඉක්මනින් ටයිප් කරලා පෙන්නන්නම් මේ ටික. මෙතන ස්පීඩ් එක ටිකක් අඩු වෙනවා මොකද ඔයාලට පාඩම කියලා දෙනවා මම ටයිප් කරපු නිසා ඔයාලට මෙතන WPM එක අඩු වෙලා තියෙනවා 6 word per minute කියලා වැටලා තියෙනවා. හොඳයි මම දැන් go to the next lesson තෝරගන්නම්. තෝරගෙන මෙතන go on දෙන්නම්. හොඳයි ඔයාලට ඔය විදිහට අකුරු ටික ටයිප් කරලා ඉවරනාට පස්සේ කැපිටල් අකුරු ගන්න පුළුවන්. මෙතන shift keys භාවිත කරලා ඊට අමතරව digit keys වලින් මෙන්න මේ වගේ digits ගන්න පුළුවන්. lesson 2 එක මම දාලා පෙන්නන්නම්. lesson 3 එක ඊට අමතරව numeric keypad එක පුරුදු වෙන්න ඕන නම් මෙතන numeric keypad අරගෙන lesson 1 ඒ වගේම lesson 2 මෙතනින් ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට advanced lessons ගන්න ඕන නම් මෙතන introduction තියෙනවා. ඒකේ beginner තියෙනවා, experience තියෙනවා, advanced testing වගේ තියෙනවා. එහෙනම් මම මෙතනින් ගන්නම් advanced කියන එක දැනට. right. ඒතර ඔයාලට පේනදී ලොකු paragraphs තමයි මෙතන type කරන්න හොවෙන්නේ. හොඳයි මම මෙතන පොඩ්ඩක් type කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් මේ මට්ටමට යන්න ඉස්සෙල්ලා මම නම් රෙකමන්ඩ් කරනවා ඉස්සෙල්ලා කීබෝඩ් එක සම්පූර්ණයෙන්ම පුරුදු වෙන්න අකුරු ටික ඉස්සෙල්ලා ටයිප් කරන්න. right. එහෙනම් අපි බලමු මේ ටික ටයිප් කරලා.
ඔයාලට පේන ඇති මෙතන රතු පාට වෙනවා සමහරක් අකුරු. රතු පාට වෙනවා කියන්නේ මගේ අතින් වැරදිලා ටයිප් වෙන නිසා. රතු පාටින් පෙන්නන්නේ අකුරු මගේ අතින් වැරදිලා ටයිප් වෙන නිසා. ඉතින් ඔය ස්පීඩ් එක ටයිප් කරනවා වගේම පුළුවන් තරම් උත්සාහ කරන්න ඕන. ඔයාගේ අතින් සිදුවෙන වැරදි ප්‍රමාණය අඩු කරගන්න. හොඳයි ඔන්න ඔබ ටයිප් කරලා ඉවරයි. දැන් හොඳයි ඔයාලට පේන ඇති මගේ වචන ප්‍රමාණය වෙනාට වචන 40ක් ටයිප් වෙලා තියෙන ඉස්සර නම් මට මීට වඩා හොඳ ස්පීඩ් එකක් තිබුණා. දැන් මම වැඩි ටයිප් කරන්නේ නැති නිසා මගේ ටයිපින් ස්පීඩ් එක දැන් ටිකක් අඩු වෙලා තියෙනවා. නමුත් ඔයාලට විනාඩියට වචන 40ක් ටයිප් කරන්න පුළුවන් කියන්නේ ඒකත් හොඳටම ප්‍රමාණවත් මූලික මට්ටමේ. ඉතින් ඔයාලට පස්සේ වැඩි කරගන්න පුළුවන් දිගටම ඔයා ටයිපින් වැඩ කරනවා නම් ඊට වඩා වැඩි ස්පීඩ් එකක් වුණත් ඔයාලට හදා ගන්න පුළුවන් කෙටි කාලයක් තුළදී. හොඳයි මම හිතනවා මේ පාඩමෙන් ඔයාලට වැදගත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට පාඩම ගැන හිතුණු දේ පාඩම රැටින් කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා.